ඔන්න අද මං ගෙනාවා මේ කාලයට ගැලපෙන හොඳම ෆෑන් එකක්. ඔයාලා ගෙදර පාවිච්චි කරන ෆෑන් එකේ හුලං මදි නම් මේකට මාරු වෙන්න පුළුවන්. මේක ISF 12 කියන මොඩල් නම්බර් එකෙන් එන Inovex ලගේ ෆෑන් එක. මේ වගේ පෙනුමක් තියෙන තැඹිලි පාට බ්ලේඩ් එකක් එන්නේ. මෙන්න මෙතනින් තමයි උස පහත උස වැඩි කරගන්නේ. අපි බලමු දැන් මේකේ වර්ගය ISF 12 කියලා එන්නේ what 110ක් වෙනවා. සාමාන්‍ය ෆෑන් වලට what 55 එන්නේ, මේක what 110 එන්නේ. එන හුලං ප්‍රමාණය වැඩි මේකේ අනිත් ෆෑන් වලට සාපේක්ෂව. ඊට අමතරව පල්ලෙහෙන් තමා ස්පීඩ් එක අඩු වැඩි කරගන්න තියෙන්නේ. මෙතනින් අඩු වැඩි පුළුවන්. මේකේ මෝටර් එක ටිකක් බර වැඩි හින්දා හොඳ බේස් එකක් එනවා. පල්ලෙහා ලොකු බේස් එකක් එනවා. පොඩි ළමයිට අත ඇඟිලි දාන්න බැරි වෙන්න හොඳ ඩ්‍රිල් එකක් එනවා ආරක්ෂාවට. මේ වගේ තමා තියෙන්නේ. ඔයාලත් ෆෑන් එකක් බැලුවා නම් දම්රෝ එකට ගිහිල්ලා ගන්න පුළුවන්. Inovex shop එකට ගිහිල්ලත් ගන්න පුළුවන්. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලට ජය වේවා.